හායි යාළුවනේ, අද මම අන්බොක්ස් කරන්න යන්නේ ඕගොල්ලන්ට වැදගත් වෙන මැෂින් එකක්. මේක පර්ල් සෙටින් මැෂින් එක. මේ මැෂින් එකට එනවා මෝල්ඩ් සෙට් පහක්. ඒ කියන්නේ ඕගොල්ලෝ ගන්න පර්ල් එක අනුව මේ මෝල්ඩ් එක වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ ට්වීසරයක් හම්බ වෙනවා. පර්ල් හුක් සෙට් එකක් හම්බ වෙනවා. අපි දැන් බලමු මේ පර්ල් සෙටින් මැෂින් එක කොහොමද ඔපරේට් කරන්නේ කියලා. ඔයාට මුලින්ම කරන්න තියෙන්නේ ඔයා පාවිච්චි කරන්න බලාපොරොත්තු වෙන පර්ල් එකට ගැලපෙන මෝල්ඩ් එක මේ මෝල්ඩ් සෙට් එකෙන් තෝරගන්න. ඊට පස්සේ ඒක මැෂින් එකට සම්බන්ධ කරගන්න. පර්ල් හුක් සෙට් එකෙන් එක හුක් එකක් අරගෙන මේ මැෂින් එකේ යට තියෙන කොටසට රඳව ගන්න. ඔයා නිර්මාණය කිරීමට බලාපොරොත්තු වෙන රෙදි කෑල්ල හරි, ටී-ෂර්ට් එක හරි, ගවුම හරි මැෂින් එක උඩට තියලා ප්‍රෙස් කරන්න තමයි තියෙන්නේ. ඉතින් යාළුවනේ, මේ පර්ල් සෙටින් මැෂින් එකෙන් ඔයාගේ නිර්මාණය පිළිවෙලට ලස්සනට නිම කරගන්න පුළුවන්. ඉතින් ඔයත් මේ මැෂින් එකක් ගන්න බලාගෙන හිටියා නම් අපේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න.